ඉතින් කොහොමද යාළුවනේ ඔන්න අද මම ගෙනාවා ටික කාලයකට පස්සේ වීඩියෝ එකක් Hyundai H827 කියන ස්පෙක්ට්‍රම් ඇනලයිසර් එක ගැන. ඉතින් ඔයගොල්ලන්ට මේ මම ලේසි වෙන විදිහට මෙන්න මෙතන තියෙන මේ පින් පහ ඔයාලට කොලේ පේනවා ඇති මම මේ පින් පහට හරින විදිහට මම 35ක් තියලා ඒවට තමයි මම ලයින් ඇදලා තින්නේ. එතකොට මේකේ මේ වයර්ස් ඔරිජිනල් එන කලර් කෝඩ් එකට අනුව තමයි මම මේ කොලේ ලියලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා. මම ඔයාලට මේක තව පොඩ්ඩක් විස්තර කරන්නම් ඉස්සරහට. ඉතින් මෙතන මේ ඔයගොල්ලන්ට උඩින්ම තව පින් තුනක් තියෙනවා. මේ පින් තුනත් මම මෙන්න මෙතන ඇඳලා තියෙනවා කොලේ මෙන්න මේ පින් තුන. මේ පින් තුනෙන් තමයි ඉස්සරහා හෙඩ් එකේ තියෙන බටන්ස් වල බෑක්ලයිට් වලට පවර් කරන්නේ. වෝල්ට් 5ක් 6ක් වගේ තමයි ගන්නෙ. මම නම් මේකට LED දාපු නිසා රෙසිස්ටර් එකක් දාන්න උනා. මේක නම් කවුරු හරි හදන්න බලලා අතර බෝඩ් එකක් මට යාළුවෙක්ගෙන් හම්බුණා. මේ වයසෙන් පාසල තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ දින මට මේ බෝඩ් එකත් එක්ක හම්බුණ හෙඩ් එක. මේකේ හෙඩ් එක නම් හොඳට වැඩ කරා. කලින් පාවිච්චි කරන්න හදපු එක නම් මේකට LED පාසලා තිබ්බා. ඉතින් මම LED වලට නම් පව කරන්න ගියේ නෑ. මේක හොඳට වැඩ කරනවා. මොකද මග්ගා තිබ්බ වෙන බෝඩ් එකකට මම තියලා බැලුවා කිසි ප්‍රශ්නයක් උනේ නෑ. මේ තියෙන්නේ ඩයග්‍රෑම් එක. ඔයගොල්ලන්ට හරි සිම්පල් විදිහට මම පේන විදිහට ඇඳගත්තා. පේනවා ඇති මම ඔරිජිනල් කලර් කෝඩ්ස් දාලා තියෙන වයර් වල. මේ විදිහට මෙන්න මේ ග්‍රවුන්ඩ් එක ග්‍රවුන්ඩ් එක රින බෑ කියන්නේ රින 12 වෝල්ට් එක රින පැත්ත ඔඩියෝ ග්‍රවුන්ඩ් එකයි ඔඩියෝ කියන්නේ ඉන්පුට් ග්‍රවුන්ඩ් එක සහ අවුට්පුට් ග්‍රවුන්ඩ් එක දෙකටම කොමන් ග්‍රවුන්ඩ් එකක් විදිහට තමයි මේක තියෙන්නේ. ඔයගොල්ලන්ට පේන ඇති ග්‍රීන් කලර් එක ඇෂ් කලර් එක ඉන්පුට් එක විදිහට රෙඩ් කලර් එක වයිට් කලර් එක අවුට්පුට් එක විදිහටත් මෙතනදි වැඩ කරනවා. ඇත්තට මේක ස්පෙක්ට්‍රම් ඇනලයිසර් එකක් වගේම ඔඩියෝ එක ප්‍රොසෙස් කරලා එළියට දෙනවා ඇම්ප් එකට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන මේ බ්ලැක් එක ඔරෙන්ජ් එක රෙඩ් එක සහ මේ ලොකු කළු පාට වයර් එකක් එනවා. ඒ ටික ඔක්කොම ග්‍රවුන්ඩ් එකට කනෙක්ට් වෙනවා. එතන මෙතන තියෙන වයිට් කලර් වයර් එකත් ග්‍රවුන්ඩ් එකට කනෙක්ට් වෙනවා. ඔයගොල්ලන්ට ඉස්සරහා බෑක් ලයිට් එක ඔන් කරගන්න ඕනේ නම් විතරක්. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මෙතෙන් එන 12 එක, ඒ කියන්නේ පොසිටිව් එක ග්‍රවුන්ඩ් එකට දීලා මම අනිත් ග්‍රවුන්ඩ් කරන්න කියලා තියෙන ටික ග්‍රවුන්ඩ් කරා නම් මේක නිකම්ම ඔන් වෙනවා. ඉතින් මම ඔයාලට කලින් කිව්වා වගේ මේක බෑක් ලයිට් එකට ඔයාලා දාන ලයිට් එක අනුව තමයි මම මෙතන මේ රෙසිස්ටර් එකක් දාලා තියෙන්නේ. මොකද මට පරණ තාලේ විදියට අර පරණ ෆිලමන්ට් බල්බ් වෙනුවට මට LED බල්බ් පාවිච්චි කරන්න ඕන නම් ඒකයි මම මෙතන මෙන්න විදිහට රෙසිස්ටර් එකක් දැම්මේ. ඒකට ගැලපෙන විදිහට ඔයගොල්ලන්ට 50 ඕම් වගේ එකක් තෝරලා දාලා ටෙස්ට් කරලා බලලා දාගන්න පුළුවන්. අපි යන් ඉස්සරහට කොහොමද මේකේ වැඩ ටික වෙන්නේ කියලා බලන්න. දැන් මම ධන සහ ඍණ වයර් දෙක මුලින්ම පාස්ස ගත්තා. ඔයගොල්ලන්ට ඩයග්‍රෑම් එකේ පෙන්නලා තිබ්බ විදිහට මම කරේ පොඩි තම කම්බියක් අරගෙන ඔක්කොම ග්‍රවුන්ඩ් කනෙක්ට් වෙන්න ඕන ටිකට එක ටික යා කරා. මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ ඒ වගේම පොසිටිව් එකත් මම දාගත්තා. මට මේකට LED වලට කියන්නේ ඉස්සරහා ෆ්‍රන්ට් පැනල් එකේ තියෙන බෑක් ලයිට්ස් වලට මට පවර් කරන්න ඕන උන්නේ නැහැ. ඉතින් මම ඒක නිසා මම කෙලින්ම දුන්නා. අපි බලමු කොහොමද මේක වැඩ කරයිද පවර් ඔන් වෙනවද කියලා. හරි මම දැන් 12 වෝල්ට් දෙනවා පොඩි ලිතියම් අයන් පැක් එකකින්. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මේක වැඩ. මේකේ බටන්ස් ටිකත් වැඩ කිසි අවුලක් නැහැ. පේන විදිහෙන් නම් කිසිම අවුලක් නැහැ. ඉතින් අපි යමු ඔඩියෝ ඉන්පුට් සහ ඔඩියෝ අවුට්පුට් ඔක්කොම ටික හදාගෙන ඉදිරි ටික බලමු අපි ටෙස්ට් කරලා. ඔන්න දැන් ඔක්කොම ඔඩියෝ ඉන්පුට් සහ අවුට්පුට් වයර් ටික මම පාස් ගත්තා. ඔඩියෝ ග්‍රවුන්ඩ් එක විදිහට මම කෙලින්ම මේකට දෙන මයිනස් පැත්තම ගන්නම් කියලා බැලුවා. ඒකට මට ලේසි ආයෙ වයර් එකක් දාන්න ඕනේ නැහැ. අවුට් එක එතකොට මට එළියට ගන්නත් තියෙන එක වයර් එක ග්‍රවුන්ඩ් එක විදිහට. යමු අපි දැන් කේසින් එකට මේක හයි කරගෙන අපි චෙක් කරලා බලමු කොහොමද වැඩ කරනවද කියලා. ඔන්න දැන් වයර් ටික ඔක්කොම මම එළියට අරන් ඉවරයි. මම මීට අමතරව මම ඉස්සරහට මම පෙන්නන්නම් 3.5 mm ජැක් දෙකක් පාස ගත්ත ඉන්පුට් සහ අවුට්පුට් විදිහට. මේ තියෙන මගේ ඉන්පුට් සහ අවුට්පුට් කේබල් දෙක 3.5 mm ජැක් දෙකක්. ඊට අමතරව ඔයගොල්ලන්ට පේනද මම දැන් නම් මෙතන නිකන් ටේප් කරලා මේ තියෙන්නේ සම්පූර්ණයෙන් හොඳට සීල් කරගෙන නැහැ. මෙතන තියෙන පවර් වයර්ස් දෙක මම එළියට අරගත්තා. ඒ වගේම ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනේ මෙතන කලින් රිපෙයාර් කරපු එක්කෙනා USB වලට හදලා තියෙනවා. හදන්න try කරලා තියෙනවා කපලා.
මම දැනට පාවිච්චි කරන විශුවල් ඉක්වලයිසර් එක. ඉතින් ඔයගොල්ලන්ට මම ඒක සහ දැන් හදපු එක තමයි උඩින් තියෙන්නේ. මේ දෙක අතර වෙනසක් තියෙනවද කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි මේක කියන්නේ දැන් හොඳ එකක් වැඩ කරන්නේ. ඉතින් ඒ වගේම දෙවෙනි එකත් මගේ විදිහටම හැදුවා. අපි බලමු දෙවෙනිට හදපු එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති මම කලින් පාවිච්චි කරන ඒ කියන්නේ මම දැනට පාවිච්චි කරන විෂුවල් ඉක්වලයිසර් එක සහ ඔය අද හදපු විෂුවල් ඉක්වලයිසර් එක දෙකම හොඳට වැඩ කරනවා. ඉතින් දිගට මේ වගේ වීඩියෝ බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න.